ඔයාට කියන්න නංගි මම ගාව ඉන්නවා දාර පිඹුරෙක්. ඌ අඩි 6ක් දිගයි. සත්තු වත්තෙන් නිකිනාවේ ඇඟ පුරාම පුල්ලි. අර අංකල් පෙරේරාට පොඩ්ඩක් වැඩි වෙලා එයා පට ගාලා ගෙදරට දාලා එන්න. දැන් යන්න ඕනද? නැතුව යකෝ වෙරි බැස්සම ගිහින් දාලා හරියනවද? නංගි විනාඩියක් දෙන්නේ නෑ. මේ පුතාට කරදරයක්ද මන්දා? නෑ කමක් නෑ අංකල් ළඟනේ. මම ටක් ගාලා දාලා එන්න අපි යන්. අඩේ නංගි මං එදා එනකොට ඔයා ගිහිල්ලානේ. දැන් අර පිඹුර අඩි 12කට වැඩි දිගයි. පුතා පෙරේරා අංකල් ටිකක් වැඩි ඩ්‍රොප් කරලා එන්න. ගිය පාරත් මේ පුතා මාව ගිහින් දැම්මා. අංකල් පෙරේරාගෙන් හරි කරදරයිනේ. අවුලක් නෑ අංකල් විනාඩි 5න් එනවනේ. ටක් ගාලා යන්. ඔයාට මගේ කතාව කියන්න උනේම නෑ නේ නංගි. ගිය අවුරුද්දේ මං අර කියපු පිඹුරා දැන් අඩි 15කට වැඩි දිගයි. ඌ ගොඩ පුතා අංකල් පෙරේරාට අදත් ටිකක් වැඩි ඩ්‍රොප් කරලා එන්න. පෙරේරා අදත් ටිකක් වැඩි වුණා පුතා. ඒකයි මේ හරි කරදරයි නේද මගේ. කමක් නෑ අංකල් ඉතින් ඔහොම යන්න බෑනේ ඇත්තට. මම ගිහින් දාන්න. පුතා පුතා පුතේ මට ඇත්ත කියන්න පුතා අංකල් පෙරේරාගෙන් ඔයාට හරි කරදරයි නේද? නෑ මොන කරදරයක්ද අංකල්? ඒ වුණාට පුතා මම දන්නවා ඔයාට මගෙන් හරි කරදරයි කියලා. අනේ තෝ දන්නවනේ යකෝ මේක මේ මල කරදරයක් කියලා මොන මගුලකටද යකෝ තෝ මේ සැරින් සැරේ මට කරදර කරන්නේ? පුතා මම අර කෙල්ලට යකෝ ගිය අවුරුද්දේ ඉඳගෙන මගේ අර පිඹුරේ කතාව කියන්නේ. ඌ දැන් යකෝ අඩි 20කට වැඩි දිගයි. අනේ සොරි පුතා. හැමදාම මේ කෙල්ලට මං පිඹුරක දිග ගැන කිය කියනකොට තෝ තාත්තා වුණා. ලොන්ද පොල් යන්න බීලා එක්කෝ යකෝ බුලත් ගානට බීලා පයින් යන්න ඕනේ. අනේ පුතා. වල් නාකියා. කොහෙද ඔය යන්න හදන්නේ? නෑ මං බැහැලා වීල් එක ගෙන්න. අනේ ඔය මේ වාඩි වෙයන්. අර පරයා. Fuckable. Fuckable. Nah. Free drinks allowed.